අද නම් ආවේ කුණුහරුප ඩෝබිලාට හොඳ උත්තරයක් දෙන්න. අද ජනාධිපතිතුමාගේ උපන්දිනේ. ඔන්න අපි නම් උදේම සුබ පැතුවා. අපි නිවන් සුබ පැතුවේ නෑ. උඹලා වගේ. අපේ නායකයෙක්ගේ උපන්දිනයක් තිබුණොත් උඹලා දාන්නේ නිවන් සුව ලැබේවා, ඕකම් මැරියන්. ඒ වගේ වදන් තමයි උඹලා මේක ලියන්නේ. හැබැයි අපි එහෙම නෑ. බයියෝ විදියට අපේ නාමල් රාජපක්ෂ මැතිතුමාගේ ඉඳන් බලපල්ලා අපේ හැම බයියෙක්ගේම පේජ් වල වෝල් වල තියෙන්නේ අද ජනාධිපතිතුමාට සුබ පතලා. ඉතින් ඒ උපන්දිනයේ දවසේවත් සුබ පතන්න දන්නේ නැති උඹලා එක්ක තමයි අපි මේ දේශපාලනය කරන්නේ. ඉතින් හරිම කනගාටුයි. අපි කියන්නේ උඹලගේ මේ දේශපාලනය නවත්තහල්ලා, කුණුහරුප කියන එක නවත්තහල්ලා. අපි වගේ මේ වගේ හොඳ දේශපාලනයක් කරපල්ලා. වාද විවාද කරමු. ඒ දේවල් හරියට කුණුහරුප නැතුව හොඳ විදියට සෝෂල් මීඩියා වල හැම කෙනාම බලනවා, පොඩි ළමයිගෙන් ඉඳන් වැඩිහිටියන් දක්වා. ඉතින් ඒක නිසා කුණුහරුප කොටන්න එපා මේකේ. මේක තියෙන්නේ ඇත්තටම උඹලට කුණුහරුප කොටන්න නෙමෙයි.